පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද ඔයාලට කොහොමද හදන්නේ PowerPoint එකේ thumbnail එකක් හදන්න කොහොමද කියලා මම අද ඔයාලට කියලා දෙන්න යනවා. ඉස්සෙල්ලාම ඔයාලා මේ විදිහට PowerPoint එකක් open කරගෙන ඔයා වීඩියෝ එකට යොදන නම මේ add title කියන තැන දාන්න. මම මෙතන Senate ඉන්දීප කියලා යොදනවා. හරි, ඊළඟට ඔයාලට පුළුවන් insert tab එකට ගිහින් click path කියන තැන subscribe button කියන තැන go එක ගන්න. type කරලා ඊළඟට design කියන තැන මේ විදිහට ඔයාලා කැමති design එක ඊළඟට මේ විදිහට ආපු subscribe button එකක් ඔයාලා තෝරගන්න ඕනේ. ඊළඟට මම මේ තෝරගෙන මේක කැමති තැනක තියෙනවා. ඊළඟට දැන් like මේක ගන්න ඕනේ. ඊළඟට මේ විදිහට දැන් හදාගත්ත එක තියෙනවා. ඊළඟට අපි මේක png ෆයිල් එකකට සේව් කරන්න ඕනේ. මේ විදිහට ෆයිල් එකට ගිහින් print කියන එකට ගියන්න. ඔයාලට එතකොට පේනවා ඔයා හදලා තියෙන එක මේ විදිහට ඔයා හදාගත්ත එක සේව් කරන්න save as බටන් එකට ගිහිල්ලා png කියන එකට යන්න. ඊට ඔයා මේකට නමක් කියන්න ඕනේ. මම මෙතනට දානවා YouTube thumbnail කට save කියන. ඒකට ඔයාලට message එකක් එනවා every site current site only cancel කියලා current site click කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් save කරලා බලන්න. මේ විදිහට ගිහිල්ලා picture document කියන එකට ගිහිල්ලා මේ විදිහට save කරපු එක YouTube thumbnail කියන එක open කරලා ඔයාලට පේන ඇති මේ විදිහට ඇදලා තියෙනවා මගේ YouTube thumbnail එක මම හදපු එක. ඉතින් ඔයාලා බැලුවට ගොඩක් ස්තුතියි. like කරන්න, subscribe කරන්න. මෙදින ඔය සුබ දවසක්.